Hi friends! ගොඩාක් ආදරෙන් පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝම මගේ YouTube channel එකට. ජපානයට වසන්ත සමය පටන් ගත්තා කියන පණිවිඩය අරන් ඉන්නේ සකුරා. වසන්ත සමය පටන් ගන්නවත් එක්කම මුළු ජපානෙම සකුරා මල් වලින් සරස ගන්නවා. ඉතින් අපි අද මේ ලෑස්ති වෙන්නේ මුළු ජපානෙම ලස්සන කරවලා තියෙන මේ සකුරා බලන්න යන්න. ඒ නිසා මම උදෙන්ම නැගිටලා ඉක්මනින්ම හදාගත්ත අපිට ගෙනියන්න ලන්ච්. සකුරා මල් වල ලස්සන බලලා සකුරා ගහක් යටට වෙලා අපේ ලන්ච් එක අරගන්න තමයි අපි හිතුවේ. ඒ වගේම අපිට බොන්න ඩ්‍රින්ක්ස් කෑන් ටිකකුත් ගන්න අමතක කළේ නැහැ. ඉතින් මේ ඩ්‍රින්ක්ස් කූල් එකේම තියාගන්න මම ඩ්‍රයි අයිස් ටිකකුත් ඩ්‍රින්ක්ස් කෑන් අතරට දාගන්නවා. ඉතින් ඔය විදිහට කෑමත් ලෑස්ති කරන් අපි ලෑස්ති වෙලා අපේ ගමන යන්න පටන් ගත්තා. මේ සකුරා පාක්වල විතරක් නෙමෙයි ජපානයේ හැම පාරකම වගේ දෙපැත්තෙන් මේ විදිහට මල් පිපිලා හැඩ කරවනවා. ඉතින් අපි ආවේ ටෝකියෝ වල තියෙන ඉනුකශිරා පාක් එකට. ලේක් එකක්, ජපනීස් ශ්‍රයින් එකක් එක තියෙන මේ පාක් එක හරිම ලස්සනයි. ලේක් එක වටේම තියෙන සකුරා ගස්වල සකුරා මලින් පිරුණු අතු ලේක් එකට බර වෙලා ලේක් එක තවත් ලස්සන කරවනවා.
ඉතින් අපි නිතරම වගේ එන මේ ඉනොකශිරා පාක් එකේ තියෙන ඉතාමත් විනෝදකාමීම දේ තමා අපිට පුළුවන් මේ ලේක් එකේ හංස බෝට්ටු වලින් නැත්නම් ඔරු වලින් ගිහින් සකුර ලස්සන විඳගෙන එන්න. ඉතින් අපි තුන්දෙනා ඔරුවකින් තමා සකුර ලස්සන බලන්න යන්න අදහස් කළේ. ඔරුවකට පැය භාගයකට yen 500ක ගාස්තුවක් මෙයාලා ගන්නවා. ඉතින් ලේක් එකේ අයිනෙන්න වගේ යනකොට ලේක් එක පැත්තට තියෙන සකුර අතු අපේ ඔළුවෙත් ගෑවෙන තරමටම ලේක් එකට බර වෙලා තියෙනවා. සකුරවල තියෙන විශේෂත්වය තමා එක ගහක මුළු අවුරුද්දටම සකුර පිපෙන්නේ එකම එක සැරයයි. මුළු ගහම සම්පූර්ණයෙන්ම සකුර මල් වලින් පිරී යනවා. සකුර පිපිලා දවස් 7-14 අතර කාලයක් තුලදී මේ සකුර පෙති ඔක්කොම හැලිලා යනවා. ඉතින් ඔය කාල සීමාව අතර තදින් හුලන් හෝ වැසි ඇති වුණොත් මලේ ආයුෂ කාලය තවත් අඩු වෙනවා. මොකද මේ මල් වර්ගයේ ගොඩාක් සිනිඳු නිසා ඉක්මනින්ම පෙති හැලෙන ප්‍රතිශතය වැඩි. ඉතින් අපි ඔරු පැද පැද සකුර ලස්සන විඳින අතර අපිට ඇහුණා කෙනෙක් ගිටාර් වාදනය කර කර සින්දු කියනවා. From which country? Sri Lanka. Sri Lanka. Aiba. Aiba. You are Nepal? I'm from Bangladesh. Bangladesh. I have many friends Oh, really? in Sri Lanka. Wow. Do you want to this Sri Lankan song? Yeah, please. Manike mage hite Muduve nura he dumiyavi Baby baby Meri ye nume lage Mage nenne hane ayavi Meri baby Ek lag mein dard na Gur pe mike patalna Tuvenari manhari Sukmali nu batama Ek lag mein dard na Gur pe mike patalna Tuvenari manhari Sukmali nu batama Manike mage hite Muduve nura hai duniyari Baby lady Meri ye nume lage Mage nenne ha me hayavi Sigi devi Ita lag mein dawat na Gur pe mike patalna Tuvenari manhari Sukmali nu batama Ita lag mein dawat na Gur pe mike patalna Tuvenari manhari Sukmali nu batama Menike mage hite Muduve nura hai duniyari See baby. Yay! Thank you.
ඉතින් අපිට අහම්බෙන් හම්බ වුණ බංග්ලාදේශ යාළුවා එක කිව්ව සින්දුව තමා ඒ. එයත් අපේ මැනිකේ මගේ හිතේ සින්දුවට ගොඩාක් ආදරය කරන කෙනෙක්. සකුරා මල්වල සුන්දරත්වය බැලීමට පැමිණීම ජපානයේ සාම්ප්‍රදායික ක්‍රියාවක් විදිහට තමා හඳුන්වන්නේ. ඒකට ජපන් වලින් කියන්නේ හනමි කියලා. ඉතින් මෙයාලා හනමි කියලා සාමාන්‍යයෙන් කරන්නේ සකුරා මල්වල සුන්දරත්වය විඳින ගමන් සකුරා ගස් යටට වෙලා පික්නික් ආකාරයට ඩ්‍රින්ක්ස් හෝ තමන් කැමති ආහාරයක් ගන්න ගමන් විනෝද වෙන එක. ඉතින් අපි ඔරු පැදලා සින්දු කියලා අපිට දැන් මහන්සි බඩගිනි. ඉතින් අපි අපේ ලන්ච් එක ගන්න කියලා තමා හදන්නේ. ඔන්න ඔය විදියට තමා අපේ අද දවස ගෙවුනේ. ඉතින් සකුරාවල සුන්දරත්වය ඔයාලත් විඳගන්න ඇති කියලා හිතෙනවා. අපි ආයෙත් ලස්සන වීඩියෝ එකකින් හමු වෙමු. හැමෝම පරිස්සමින් ඉන්න. මේ ShonanVibes.